හැම කෙනෙක්ම පිළිගන්නවා CSE Investing YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොළඹ කොටස් වෙළඳපොළ ආරම්භය සහ එහි ප්‍රධාන අවදීන් කීපයක් ගැන පුංචි සටහනක් තබන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මුලින් මතක් කරනවා අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා. ඒ වගේම bell button එක click කරන්න. එතකොට ඔයාලට කොටස් වෙළඳපොළ පිළිබඳව මේ වගේම ඒ වගේ analysis ගැන ඒ වගේම අලුත් technologies වලින් කොහොමද අපි මේක යූස් කරගන්නේ වගේ දේවල් ගැන අපි කතා කරනවා. ඉතින් මේ වගේ වීඩියෝ ඔයාලටත් බලන්න පුළුවන් bell button එක click කරලා තියන්න. ඉතින් මුලින්ම කියනවා නම් උතන මේ share trading in Sri Lanka. ඉතින් මේ උතන මේක 19 වෙනි සතවර්ෂ ඉඳන් තමයි මේක ආරම්භ වෙන්නේ බ්‍රිතාන්‍යයේ කාලේ ඉඳලා. එතකොට ඒ කට්ටියගේ මේ ප්ලාන්ටේෂන් වලට ඒවට අරමුදල් සහ ඒ ප්‍රාග්ධනය වැඩි කරගන්න අවශ්‍ය වෙලා තියෙනවා. එතකොට ඒ හින්දා මේ විශේෂයෙන්ම තේ එතකොට ඒවට මේ මුදල් ප්‍රශ්න එන නිසා තමයි එතකොට මේවට මුලින්ම යොමු වෙලා තියෙන්නේ මේ ෂෙයාර් ට්‍රේඩින් වලට. ඒ අනුව වුන් 1896 SBA එහෙම නැත්නම් Share Brokers Association කියන එක පටන් අරන් තියෙනවා. ඊට පස්සේ ඊට අවුරුදු කිහිපයකට පස්සේ ඒ කියන්නේ 1904 දී Colombo Stock Brokers Association කියලා මේක වෙනස් කරන් තියෙනවා. එතකොට ඒකෙදි තමයි වුන් මේ විවෘතව මේ ගණනුණු කරන්න පටන් අරන් තියෙන්නේ. ඊළඟට මේක ප්‍රධාන අවස්ථාවක් තමයි 1985 දී මෙන්න මේ ඇසෝසියේෂන් මේ දේවල් එකතු වෙලා Colombo Securities Exchange කියන එක පටන් අරන් තියෙනවා 1985 දී. උතෝර මේ 85 ඉඳන් 2020 තමයි මේ අවුරුදු 35ක් මේ පිරුණා කියලා මෙන්න මේ CSE කියන නාමය පටන් අරන් තියෙන්නේ. ඒතර Colombo Securities Exchange CSE කියන එක එහෙම තමයි පටන් අරන් තියෙන්නේ 1985. එතකොට මේක අපව නම වෙනස් කරනවා Colombo Stock Exchange කියලා 1990 දී. මෙහිදී ප්‍රධාන කොටස් දෙකක් මේකට අන්තර්ගත වෙන්න ගත්තා. ඒ තමයි CDS එක සහ ATS එක. CDS තමයි Central Depository System. එතකොට අපේ CDS account මේ දේවල් 1995 පස්සේ පටන් ගන්න තියෙන්නේ. ඒ වගේම මේ automated trading system කියන එක. මේ පරිගණක වලින් ඇල්ගොරිතම් මගින් මේ ගනුදෙනු නිරාකරණය කරගන්න ක්‍රමවේදය ඔටෝමැටික් මේ සිද්ධ වෙන දේ පටන් ගන්න තියෙනවා. එතකොට 1990 පස්සේ 1990 තමයි මේ Colombo Stock Exchange කියන නම පටන් ගන්න තියෙන්නේ. එතකොට ඊළඟට ඒ කට්ටිය උන්ගේ ප්‍රධාන මූලස්ථානයේ කොළඹ ලෝකවල මධ්‍යස්ථානයට ගෙනියලා දෙනවා 1995 World Trade Center එකට. ඊළඟට 1998 සමාජිකත් තරම් තියෙන World Federation of Exchange. එතකොට මේකේ ප්‍රධාන විශේෂත්වය වෙන්නේ දකුණු ආසියාවේ රටවල් වලින් පළමුවෙන්ම මේ ශ්‍රී ලංකාවේ තියෙන CSE එක එහෙම නැත්නම් Colombo Stock Exchange එක තමයි දකුණු ආසියාවේ මුලින්ම මේක membership එක අරන් තියෙන්නේ. ඊට පස්සේ 1999 මේලා branches open කරලා තිනවා. නුවර යාපනයේ අනුරාධපුරයේ කුරුණෑගල මාතර රත්නපුර සහ අම්බලම් තොට මීට අමතරව දැන් එකක් තියෙනවා මීගමුවේ තියෙනවා මේ සිටි වලට බලන්න පුළුවන්. ඒතොර 1999 තමයි branches open කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ South Asian Federation of Exchange කියන එක 2000 දී පටන් ගන්න තියෙනවා. ඒතකොට ඒකේ ආරම්භක සමාජිකයෙක් තමයි අපි කොටස් වලට බලත්. ඉතින් මේවා තමයි ප්‍රධාන අවදීන් විදියට හඳුනා ගන්න පුළුවන්. එතකොට මේ වගේ ලොකු විස්තර මට ටිකක් හොයාගන්න අමාරු වුණා. එතකොට මේ වගේ තොරතුරු ටිකක් තමයි හොයාගත්තේ. මේවට මම රෙෆරන්ස් ගත්තේ මේ Business Today, ඒ වගේම Wikipedia, මෙන්න මේ Social Republic of Sri Lanka, The Republic of Poland කියන මෙන්න මේ sites තමයි මම මේකට පාවිච්චි කරේ මේ තොරතුරු ලබා ගන්න. ඉතින් මේ වගේ අඩුපාඩු තියෙන්න පුළුවන්. එතකොට හරිම විස්තරයක් දන්න කෙනෙක්ට පුළුවන් මේවා නිවැරදි කරන්න. ඉතින් ඔතන ඔයාලා thumbnail එක දකින්න ඇති මේ CSE එකේ bell එක ring කරන එක දැකලා නැද්ද කියලා මම දාලා තිබ්බා ඔය tag එක. ඉතින් මේ තමයි මේ වීඩියෝ එක මේක දැකලා නැති අය මම හිතන්නේ ආසිතන දෙයක් වෙයි බලන්න.
මේ තිබ්බේ එදා 35 වෙනි වර්ෂ පූර්ණය නිමිත්තෙන් තිබ්බ විශේෂ ඕපනින් සෙරමනි එකේ මේ බෙල් එක රින් කරපු අවස්ථාව තමයි මේ දැන් ඔයාලා දැක්කේ. ඉතින් මම හිතන්නේ ඔයාලට මොනවා හරි අලුත් දෙයක් දැනගන්න පුළුවන් වෙන්න ඇති. එතකොට ඒ වගේ තවත් අලුත් දේවල් ඒ වගේම කොටස් වෙළඳපොළ ට්‍රේඩින් සම්බන්ධයෙන් උතර අපි මේ දවස්වල ඒ ට්‍රේඩ් ප්ලැට්ෆෝම් එකේ සම්පූර්ණ කාර්ය එකක් කරනවා. හැම දෙයක් ගැනම කතා කරනවා. ඒ කියන්නේ කොටස් වෙළඳපොලේ ඉක්විටි මාකට් එකට අදාළ හැම දෙයක්ම කතා කරනවා. ටියුටෝරියල් සීරීස් එකක් විදිහට කරන්නේ. දැනට වීඩියෝ 3ක් කරලා තියෙනවා. ඉතින් මේ දේවලුත් ඔයාලට බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් subscribe කරලා bell button එක click කරන්න අපේ channel එක CSE investing. ඉතින් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. හැම කෙනෙක්ටම thank you.